සුබ දවසක් යාළුවෝ හැමෝටම. අදත් ගිමන ප්ලාන්ට් නර්සරි එකේ මම ඔයාලව හම්බ වෙන්නේ 25 වන සේල් එක අරන්. ඉතින් ගිය සේල් එකෙත් මගේ ඔක්කොම පැළ මිලදී ගත්තා. ඒ මිලදී ගත්ත හැමෝටම ගොඩාක් ස්තුතියි. ඒ වගේම මාව සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා කමෙන්ට් කරලා මාත් එක්ක එකතු වුණ යාළුවෝ හැමෝටම ගොඩාක් ස්තුතියි. එහෙනම් අපි අද බලමු අපේ මල් සේල් එකේ පළවෙනි මල් පැලේ මොකද්ද තියෙන්නේ කියලා. අංක එකෙන් ඉන්නේ මෙන්න මේ ලස්සනම ලස්සන විසිතුරු පැලේ. මෙයා ලස්සන ප්ලාන්ට් එකක් යාළුවනේ. ඔයගොල්ලෝ බලන්න මෙයාගේ මේ අතු හතරක් පහක් වගේ හොඳට වැඩිච්ච පැලයක් තමයි තියෙන්නේ. අංක 1 350යි. අංක දෙකෙන් ඉන්නේ මෙන්න මේ යාළුවා. එයා ගොඩක් උස යාළුවෙක්. ඔයාලට පේනවා ඇති. අඩි එකහමාරකට වැඩිය උසයි මෙයාගේ පැල ඔක්කොම. මෙයාව දෙනවා මම අංක දෙක 250යි. අංක තුනෙන් ඉන්නේ මේ රොයල් එක්සෝරා කියන වර්ගය. මෙයාගේ නම් දැන් තමයි මල් පිපීගෙන එන්නේ. මෙයාගේ පාට වර්ග තියෙනවා දෙක තුනක්ම. ඔයාලට ඒ කැමති විදිහකට ඉල්ලන්න. මේ වගේ අතු බෙදිච්ච ලොකු පැලයක් දෙනවා මං ඔයාලට 250න්. අංක තුන 250යි. අංක හතර යාළුවනේ මෙන්න මේ විසිතුරු පැලේ තියෙන්නේ. එයාගෙත් අතු දෙකක් විතර බෙදිලා අඩියකට ආසන්න උස පැලයක් තමයි මං ඔයාලට එවන්නේ. අංක හතර රුපියල් 200යි. අංක පහෙන් එන්නේ මෙන්න මේ ලිලි වර්ගයට අයත් පැලයක්. මෙයාගේ එක පැලයක් 150කට දෙනවා යාළුවනේ. මෙයාගේ බුෂ් එකට ඇවිල්ලා මල් හැදුනහම හරිම ලස්සනයි. අංක පහ 150යි. අංක හයෙන් තියෙන්නේ මෙන්න ඒ කටු නැති පොපි වර්ගය. රතු පාට තමයි මෙයාගේ තියෙන්නේ. අංක හය රුපියල් 100යි. අංක හතෙන් ඉන්නේ මෙන්න මෙයාව ඔයාලා දන්නවා ඇති. මේ සමනලයෙක්ගේ හැඩය තමයි මෙයාගේ තියෙන්නේ. අංක හත 220යි. අංක අටෙන් ඉන්නේ ඔයාලා දන්න ලොකු යාළුවෙක්. බලන්නකො මේ මෙයාගේ අඩි එකහමාරකට වැඩිය උසයි. ලොකු පොට් එකකටම දාන්න පුළුවන් යාළුවනේ. අංක අට 250යි. මෙයාලා ලොකු පැල තියෙන යාළුවනේ. ඒකයි 250ක් වෙන්නේ. අතු තුන හතරක් බෙදිච්ච ඒවා තමයි තියෙන්නේ. අංක නවයෙන් ඉන්නේ මෙන්න මේ පෝතෝස් වර්ගය. මෙයාගේ ලොකු පැල ටික මං අලෙවි කරා යාළුවනේ. අංක නවය රුපියල් 200යි. අංක දහයෙන් ඉන්නේ මෙන්න මේ ඇලෝකේසියා එක. අංක 10 එයත් අඩියකට වැඩිය උසයි. මේ පොඩි කොලේ තියෙන එක යාළුවනේ. අංක 10 රුපියල් 250යි. අංක 11 ඉඳලා 20 වෙනකන් තියෙන යාළුවනේ ලස්සනම ලස්සන ඇන්තූරියම් වර්ග ටිකක්. මෙන්න මේ අංක 11න් ඉන්න යාළුවා මං ඔයාලට දෙනවා 1100න්. ලස්සනම ලස්සන අලුත් මලක් තමයි එයාගේ තියෙන්නේ. කට් කරන්න පුළුවන්.. අංක 11 1100යි. අංක 12න් ඉන්නේ මෙන්න මේ යාළුවා. බ්ලැක් කාඩිනල් තමයි මෙයාගේ නම. එයාව දෙනවා මං ඔයාලට රුපියල් 900. අංක 10න් ඉන්නේ මෙන්න මේ ලස්සන ඇන්තූරියම් එක්කෙනා. එයාගේ කට් කරන්න පුළුවන් දෙතුන් තැනකින්ම. එයා ලොකු ගහක්. එයාව දෙනවා 1300න්. එයාගේ පැල තියෙනවා යාළුවනේ, තව ලොකු පැල. අංක 14. අංක 14න් ඉන්නේ මෙන්න මෙයා මිලියන් ෆ්ලවර් කෙනෙක්. මෙයාගේ ලස්සනම ලස්සන මලක් තියෙන්නේ. අංක 14 1200යි. අංක 15න් ඉන්නේ මෙන්න මේ ලස්සනට කර්ල් වෙච්ච මලක් තියෙන මෙන්න මෙයා. එයාව දෙනවා මං ඔයාලට රුපියල් 1000න්. අංක 16 යාළුවනේ අඩි දෙකකට වැඩිය, අඩි දෙකකට ආසන්න උසක් තියෙන මෙයාගේ. මෙන්න මේ ලස්සනම ලස්සන මල අංක 16න් දෙනවා රුපියල් 900න්. අංක 17 මෙන්න මේ ඩබල් පෙටල් වෙන ශිරානෝ මල් පැලයක් තමයි තියෙන්නේ. මෙන්න මේ ලොකු ලොකු පැලේ කොළ තියෙනවා යාළුවනේ 15කට වැඩිය ලොකු ගහක් මෙයා. මෙයාව දෙනවා 1500න්. අංක 17 1500යි. අංක 18 ගොඩාක් යාළුවෝ මගෙන් ඉල්ලපු වර්ගයක් තමයි මේ ලිලි. මෙයාගේ දැන් තමයි යාළුවනේ මල් ඇවිල්ලා මේ පැල වෙන් කරලා හදාගෙන තියෙන්නේ. මගේ සේල් වල මෙයා හිටියා. අංක 18 රුපියල් 800යි. අංක 19න් ඉන්නේ මෙන්න මේ කවාලි කියන වර්ගය. බලන්න එයාගේ දම්ම දම් පාට ලස්සන මලක් තමයි තියෙන්නේ. අලුත් මලක් එයාගේ තියෙන්නේ යාළුවනේ. එයාත් අඩියකට ආසන්න උසක් තියෙනවා. අංක 19 රුපියල් 1000යි. අංක 20න් එන්නේ මෙන්න මේ මනි ෆ්ලැෂ් කියන එක. එයාගේ හැම පැලයකම යාළුවනේ මල් දෙක තුනක් තියෙනවා. මෙයාගේ මං ගාව පැල 8ක් විතර තියෙනවා යාළුවනේ. මල් දෙක තුන තියෙන. හොඳට ෆ්ලෑෂ් වෙලා තියෙන්නේ මේ බලන්න ලස්සනට. එයාලත් අඩියකට වඩා උස පැල ඔක්කොම තියෙන්නේ යාළුවනේ. අංක 20 මෙයාව දෙනවා මම 1300. ඔයාලට අද මගේ සේල් එකේ දෙන්නේ ඔන්න ඔය පැල ටික තමයි යාළුවනේ. ඔයාලට ලාභයි කියලා හිතෙනවා නම් ඔයාලගේ පැල එකතුවට මෙයාලා වටිනවා කියලා හිතෙනවා නම් මගේ WhatsApp නම්බරයට මට මැසේජ් එකක් තියන්න. 070 536 12 18 තමයි මගේ WhatsApp අංකය. ඔයාලාට ඉක්මනට පැල වෙන් කරගන්න මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ගොඩක් යාළුවන්ට පැල ගන්න බැරි වෙනවා. එහෙනම් යාළුවනේ අපි තවත් දවසක හම්බ වෙනතුරු ඔයාලට තෙරුවන් සරණයි..